හෙලෝ ගයිස්, ඉතින් කොහොමද? මං අද ආවේ ඔයගොල්ලන්ට පොඩි දෙයක් පෙන්නන්න. බදුල්ල නගරෙන් එහා තියෙන්නේ මොනවද කියලා පෙන්නන්න. මේ කවුරුත් වීඩියෝ කරලා නෑ. මම තමයි පළවෙනියට දාන්නේ. බලමු බදුල්ල නගරෙන් එහා තියෙන්නේ මොනවද කියලා. ඉතින් යාළුවනේ, අපි මේ මොනරාගල පැත්තට නෙමෙයි අනිත් පැත්තටයි යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති. බලමු ලස්සන තැන් ගොඩක් තියෙන මේ පැත්තේ. එතන ඔරලෝසු කනුවක් තියෙන පේනවනේ යාළුවනේ. එතන බෝධියක් වගේ එකක් තියෙනවා. ලස්සන කෑම කඩයක් වගේ කඳු තියෙන්නේ මේ පැත්තේ. දැක්කනේ යාළුවනේ, මෙතන ලස්සන දිය ඇල්ලක් තියෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මං ඒක. ලස්සන දිය ඇල්ලක් තියෙනවා යාළුවනේ. ඉතින් යාළුවනේ, අපි ඉස්සරහට යන් තව ටිකක් තියෙන බලන්න ඕන. පාර ඉවරන තැනටම යන්. මොකද ඊළඟට ඒක තමයි අපිට දෙන්නේ අප්ඩේට් එක. මේ කන්ද සරයි යාළුවනේ. ඔය යන වාහන වලට යන්න දෙන්නේ. බස් එහෙම දැන් අලුත් කළා. මෙතන ජාතික පාසලක් තියෙනවා. මේ තියෙන්නේ චිත්‍ර එහෙම ඇඳලා තියෙන්නේ ජාතික පාසල කියලා බෝඩ් එකක් ගහලා. මෙතන මෑ තියෙන මොකද්ද මේ? ගොඩ බැලලා මෙතන. යාළුවනේ තියෙන වැලිමඩ නුවරඑළිය කියලා. තියෙන ඒ ටික තමයි නුවරඑළිය තමයි එතකොට අපිට එන්නේ සමහර විට. දැන් අපිට DC game එකකින් දීලා තියෙන පළාත් අටක්. ඔන්න ඔතනින් නම් යාළුවනේ අපිට යන්න බෑ එතනින් එහාට. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක මෙතන එහාට යන්න බෑ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ. ඔයගොල්ලෝ ඉතින් අපේ වීඩියෝ බලලා හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා යන්න. ගිහින් එන්න. ටටා බයි.